අයිබෝන් ටල් පේ ගන්න ඔගොල්ලෝ හැමෝම ටෙක්සර YouTube channel එක ඉතින් මේ Python programming with GUI lesson series එකේ 10 වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝ එකේ කතා කරා buttons ගැන. ඉතින් මම අලුත් widget එකක් කතා කරන්න පටන් ගත්තා කලින් වීඩියෝ එකේ ඉඳලා buttons ගැන ප්‍රධාන වශයෙන්ම. ඉතින් ඒකෙදී මම බටන් එකක් දාගන්නේ කොහොමද? කියන බටන් එකක් අපේ GUI එකට දාගන්නේ කොහොමද? ඒ වගේම අපි කොහොමද මේ බටන් එක බටන් එකට ක්ලික් ඉවෙන්ට් එකක් දාගන්නේ කොහොමද කියන එක ගැන මම කතා කරා. සරලව ෆන්ක්ෂන් එකක් ලියලා ඒක වැඩ බටන් එක ඇක්ටිව් තත්ත්වයට ගන්න කොහොමද කියන දේවල් ගැන මම කතා කරා කලින් වීඩියෝ එකේදී. ඉතින් ඒ වීඩියෝ එක බලන්න නම් අනිවාර්යෙන් ගිහින් බලන්න. මොකද මම ඒ වීඩියෝ එකේ තමයි ප්‍රධානම දේවල් ටික කතා කරේ අතරම. ඉතින් අද කතා කරන්නේත් ඉතින් බටන්ස් ගැනම තමයි. හැබැයි අලුත් දේවල් කිහිපයක් ගැන මම කතා කරනවා. ඒ කියන්නේ කස්ටමයිසේෂන් පැත්ත වගේම තවත් පුංචි දෙයක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. ඉතින් මේ තියෙන මම කලින් වීඩියෝ එකේදී කතා කරපු කෝඩ් එක. හොඳයි. ඉතින් අපි වැඩේ පටන් ගමු. මම මුලින්ම මේකේ කස්ටමයිසේෂන් පැත්ත ගැන පොඩ්ඩක් කියලා දෙන්නම්. ඉතින් කස්ටමයිසේෂන් කියලා ඉතින් ලොකු දෙයක් කරන්නේ අර ලේබල්ස් වල කතා කරපු කස්ටමයිසේෂන් ටිකම වැඩසන් නැතුව මේකෙත් කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මම මේකේ බටන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරන්න ඕන කියලා හිතා. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එකත් වෙනස් කරන්න පුළුවන්. ප්‍රශ්න නැතුව අර BG කියන ඇට්‍රිබියුට් එක දාලා ලේබල්ස් වල වගේම BG කියලා දාලා මෙතන කැමති පාටක් දෙන්න පුළුවන්. මම කහ පාට දෙන්නම්. කහ පාට කලර් කෝඩ් එක වෙන්නේ FF00. හරි ඉතින් මම මේක රන් කරලා බලන්න. ඉතින් මට මේ වගේ අවුට්පුට් එකක් එනවා. බෑග්ග්‍රවුන්ඩ් එක කහ පාටලා. ඉතින් මේ කෝල් කරන වාරයක් ගානේ අපේ අවුට්පුට් එක නා බටන් ක්ලික් කියලා. ඉතින් ඒක අවදක් කරලා දාන්න අපිට මේ GUI එක වැඩි තමයි බලා ගන්න ඕනේ. හරි. ඉතින් ඊට පස්සේ මේකේ ෆොන්ට් කලර් එක චේන්ජ් කරන්න ඕනේ කියලා. ඉතින් මට පුළුවන් FG කියලා දෙන්න. FG කියලා දීලා කැමති පාටක් දෙන්න පුළුවන්. මෙතෙන්ට මම රෙඩ් වගේ දෙන්නම් මොන වගේ ඉද්දක් නැහැ. ඔන්න වගේ ආවා. නෑ මම මේක බ්ලූ වලට හරව ගන්න. මොකද ඒක පේන්නේ නැහැ වැඩිය. හරි ඉතින් ඔයාලට පේනවා මේක නිල් පාටට හැරුණා. ෆොන්ට් කලර් එක. හිතන්න ඔයාලට මේ බටන් එකේ බෝඩ් එක අයින් කරගන්න ඕනේ කියලා. දැන් මේක බෝඩ් එකක් තියෙනවා ඇත්තටම. ඉතින් බෝඩ් එක දැන් පේන්නේ නැහැ බෝඩ් එකක් තියෙද කියලා. හැබැයි මම මේකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක අයින් කරොත් හොඳට පේනේවි. බලන්න මේකේ යාන්තමන වගේ බෝඩ් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ බෝඩ් එක අයින් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට බොහොම සරලව. කැමති නම් බෝඩ් එක කියලා ලියන්න පුළුවන්. එහෙම නැත්නම් තව සරල විදිහක් තියෙනවා BD කියලා ටයිප් කරන්න පුළුවන්. BD කියලා දීලා මෙතන නියුමරිකල් වැලියු තමයි දෙන්න ඕනේ. මම බිංදුව කියලා දුන්නොත් මේක බෝඩ් එක සම්පූර්ණයෙන්ම අයින් වෙලා යනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන බටන් එකක් නැහැ වගේ නිකන් ලේබල් එකක් වගේ තමයි මෙතන තියෙන්නේ කියලා ඕගොල්ලන්ට පේනවා ඇති. හැබැයි මම ක්ලික් කරොත් බටන් එකක් තමයි තියෙන්නේ. ඉතින් අර ඒ වගේ මෙතන බටන් එකේ බෝඩ් එක තව ලොක් කරගන්න පුළුවන්. 10ක් කියලා වගේ දුන්නා. ඔන්න බලන්න ටිකක් ලොකුවට දැන් පේනවා බටන් එකක් තියෙයි කියලා. හරි ඉතින් මම හිතනවා මේ වැඩේ ඔයගොල්ලෝ තේරෙන්නේ නැති කියලා. මම මේකේ බෝඩ් එක ඉනිෂියලයිස් කරන්න නැතුව ඉන්නා. හරි. දැන් හිතන්න ඔයගොල්ලන්ට ඕනේ මෙන්න මේ බටන් එක ක්ලික් කරගාම මෙන්න මේ කන්සෝල් එකේ අවුට්පුට් එක නෙමෙයි නෙවෙයි තව GUI එකකින්ම මැසේජ් එකක් එන විදිහට හදා ගන්න ඕනේ කියලා හිතන්නකෝ. මැසේජ් බොක්ස් එකක් ගන්න ඕනේ හිතා. ඉතින් අන්න ඒ වැඩේ කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. අපි මෙන්න මේ අලුත් කොටසක් දැන් කතා කරන්නේ. ඉතින් මෙන්න මේ මැසේජ් බොක්ස් එකක් දාගන්න වැඩේට තවත් සබ් මොඩියුල් එකක් අවශ්‍ය වෙනවා. ඒක තමයි මැසේජ් බොක්ස් කියන සබ් මොඩියුල් එක. ඒතර මොඩියුල් එකක්වත් මේ ක්ලාස් එකක් වගේම තමයි. ක්ලාස් එකක් කියලා කියමු අපි. මැසේජ් බොක්ස් කියන ක්ලාස් එක අපි ගෙන්නකමු. ඉතින් මේක තියෙන්නේ අර ටීකින් ටේබලම තමයි ඉන්න ප්‍රශ්නයක් නැහැ. ඉන්ස්ටෝල් කරන්න අර මේ ඕනම නැහැ. මම මෙයා ගෙන්න ගන්නවා මෙන්න මේ විදිහට from tkinට import message box. ඉතින් මෙච්චර ගෙන්න ගන්න තියෙන්නේ message box කියන ක්ලාස් එක. හරි දැන් මට ඕනේ මෙන්න මේ බටන් එක ක්ලික් කරගාම hello හිතමු මගේ නම hello දසුන් එච්චර කියලා වගේ අවුට්පුට් එකක් ගන්න ඕනේ කියලා. අපිට මෙන්න මේ message box වර්ග කීපයක්ම තියෙනවා. මෙන්න මේ
ක්ලාස් එක ඇතුලේ predefined ඒවා. ඉතින් මම එකක් පෙන්නන්නම්. අපිට පුළුවන් මේකේ information එකක් පෙන්වන්න. ඉතින් මට පුළුවන් information එක පෙන්වන්න ඕනේ හින්දා messagebox.show info කියලා දෙන්න. messagebox.show info. මෙහෙම දීලා දැන් මෙතනට parameters දෙකක් මෙයා ඉල්ලනවා. පළවෙනි parameter තමයි මේ message box එකේ title එක මොකක්ද කියලා දෙන්න ඕනේ. ඉතින් title එක දෙන්නම් මම welcome කියලා. ඊට පස්සේ දෙවෙනි parameter මෙයා ඉල්ලන්නේ message box එකේ display වෙන්න ඕනේ message එක මොකක්ද කියලා තමයි මෙතනට දෙන්න ඕනේ. message එක මොකක්ද කියලා දෙන්න ඕනේ. ඉතින් message එක දෙන්නම් මම නෑ hello දසුන්සර මෙහෙම දීලා මම රන් කරන්න. ඉතින් මට සාමාන්‍ය විදිහට output එක එනවා. මම මේක ආයි කළු පාටට හදා ගන්නම් ලස්සන එතකොට. හරි දැන් මම මේ ක්ලික් කරොතින් ඔන්න බලන්න මට output එකක් එනවා මෙන්න මේ විදිහට. චූටි message box එකක් ඇවිල්ලා තිනවා. ඒ වගේ මේකේ title එක welcome කියන නමිනුත් hello දසුන්සර කියන එක message එක විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳට කල්පනා කරලා බලන්න අපි මේ පළවෙනි parameter එකට දුන්න text එක තමයි මෙතන board එකකට අවිල්ලා තියෙන්නේ title එක විදියට. ඒ වගේම මෙතන message එක තමයි මෙතන body එකට. එහෙම නැත්නම් message එකට අවිල්ලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වෙලේ තේරෙන්නේ නැති කියලා. ඒ වගේම හිතන්න මෙතන error message එකක් පෙන්වන්න ඕන කියලා. error message එකක් පෙන්වන්න ඕන නම් ඉතින් ඉස්සෙල්ලා වගේම තමයි කරන්න තියෙන්නේ. messagebox.show error කියලා තමයි දෙන්න තියෙන්නේ. ඊට පස්සේ සුපුරුදු පරිදි මේකෙත් දෙන්න තියෙනවා parameters දෙකක්. මම දෙන්නම් මෙතන පළවෙනි parameter එක error කියලා. මෙතන මොකක්ද දෙන්නේ? and error occurred. අකුරු හරියට දන්නේ නෑ. and error found කියලා දෙන්නකෝ. මම දන්නේ ඉංග්‍රීසි දාන්න ඕනේ නෑනේ. හරි. දැන් මේකකින් වෙන්නේ error එකක් display වෙන එක. දැන් මේක බලමු run කරලා. හරි මම දැන් මේ බටන් එක ක්ලික් කරනවා මෙතන. ඔන්න බලන්න මට error එකක් එනවා. අර ඉස්සෙල්ලා වගේම හැබැයි ඔයාලට sound එක background sound එක record වෙනවා නම් අනිවාර්යෙන්ම ඇහෙන්නේ නැති sound එකත් අර ඉස්සෙල්ලා වගේ නෙවෙයි. වෙනස් sound එකක් තමයි ඇහුනේ. error කෙනෙක් වෙලින් type කරලා දෙනවා. ERROR. හරි දැන් මේක run කරලා හරි ඉතින් මට an error found කියලා මට error message එකක් එනවා. හරිනේ. ඉතින් තවත් එකක් තියෙනවා. අපිට warning message එකක් පෙන්වන්න පුළුවන්. කියන්නේ මොකක් හරි අනුසෝදායකයි කියන ඒ වගේ තේරුමක් තියෙන message එකක් පෙන්වන්න පුළුවන්. ඉතින් ඒක දාගන්න මෙන්න මේ විදිහට messagebox.show warning messagebox.show warning කියලා දෙන්න දෙන්නේ. ඉස්සෙල්ලා වගේම මෙතනත් තියෙනවා parameters දෙකක්. පළවෙනි parameter මම දෙන්නම් warning කියලා title එක විදිහට. ඒ වගේම මෙතන message එක දෙන්නම් මම this application will harmful to your computer. අනිත් ඉංග්‍රීසි ගැන වැඩි සැලකිලිමත් වෙන්න බෑ. මගේ ඉංග්‍රීසි නම් හරිම පහළ මට්ටම තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉංග්‍රීසි දන්නවා නම් ඉංග්‍රීසි හදාගෙන එතන දාගන්න. හරි බලමු මේක රන් කරලා. හරි මට output එක නම් ඇවිල්ලා තිනවා. දැන් බලමු මේක ක්ලික් කරලා. හරි ඉතින් මට warning message එකක් එනවා. This application will harmful to your computer කියන නමේ. ඒ වගේම title එක warning කියලා set වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ වැඩි හොඳට තේරෙන්නේ නැති කියලා. කොහොමද බටන් එකක් කස්ටමයිස් කරගන්නේ? ඉතින් පුංචි දේවල් ටිකක් ගැන කතා කරේ. ඒ වගේම මෙන්න මේ message box කියන class එකත් එක්ක සෙල්ලම් කරන්නේ කොහොමද කියන එක ගැන හොඳ idea එකක් එන්න ඇති ඔයගොල්ලන්ට. ඉතින් message box කියන class එක ඇතුලේ ගොඩාක් තව message box වර්ග තියෙනවා. ඒ කියන්නේ yes no වගේ දේවල් අහන්න පුළුවන් දේවලුත් තියෙනවා. ඉතින් මම ඒක වෙනම වීඩියෝ එකදී අරන් එන්නම්. ඉතින් මම දැනට
ඔප්ෂන්ස් 3ක් ගැන කතා කරේ. කියන්නේ මේ වගේ මෙතඩ්ස් 3ක් ගැන මම කතා කරේ. ඉන්ෆෝමේෂන් එක පෙන්නන්න, ඊට පස්සේ වර්නින් එක පෙන්නන්න, ඊට පස්සේ එරර් එකක් පෙන්නන විදිහට. ඉතින් මම වෙනත් වීඩියෝ එකක කතා කරන්නම්. ඉතින් අර ක්වෙස්චන් එක අහන විදිහට කොහොමද මෙසේජ් බොක්ස් එකක් දාගන්නේ එන්නේ වගේ දේවල් ගැන. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් අවසానයි. මම හිතනවා මේ කතා කරපු දේවල් ඕනොත් හොඳට තේරෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ටික ෂෙයා කරන්න. channel එකට තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි නම් ඊළඟ වීඩියෝ එකකින් බලන්න.